ආයුබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. මේ පාන් ටෝස්ට් එකට නම් පොඩ්ඩ ගොඩක් කැමති වේවි. ගෙදර තියෙන අමුද්‍රව්‍ය කීපයක් පාවිච්චි කරලා විනාඩි කීපයකින් හදා ගන්නත් පුළුවන්. මම මුලින්ම ඔම්ලට් මිශ්‍රණයක් හදා ගන්නවා. අවු මිරිස් කරලා, ලීක්ස් කොළ කීපයක්, ග්‍රේට් කරගත්ත කැරට් ටිකක්, පුංචියට කපාගත්ත තක්කාලි ටිකක්, ඊළඟට අවශ්‍ය ප්‍රමාණයට කෑලි මිරිස්, පොඩි අයට අපි කෑලි මිරිස් අඩුවෙන් ටිකක් දාගන්න ඕනේ. ගම් මිරිස් කුඩු ටිකක් දාගමු. ඊළඟට රස අනුලුණු දාලා මේ ටික භාජනයකට දාලා හොඳින් කලවම් කරගන්න ඕනේ. දැන් මම මේකට බිත්තර දෙකක් එකතු කරනවා. ඊළඟට මේ විදිහට ගෑරුප්පක් අරගෙන හොඳට මිශ්‍ර කරගමු අපි බිත්තර දෙකත් එක්ක මේ අපේ එළවලු ටික. ඊළඟට පාන් පෙති Tamanට අවශ්‍ය ප්‍රමාණයට අරගෙන මෙන්න මේ විදිහට මැද කොටස කොටුවක් විදිහට කපලා අයින් කරගන්නවා. බොහොම පරිස්සමට, මේක අමාරු වැඩක් නෙමෙයි, ටිකක් පරිස්සමට කරන එක විතරයි ඕනේ වෙන්නේ. මේ බලන්න මේ විදිහට අපිට අයින් කරගන්න පුළුවන්. ඊළඟට මේ කොටස් දෙක වෙන වෙනම අපි අරන් තියා ගන්නවා. දැන් මම පෑන් එකකට බටර් හරි මාගරින් හරි තේ හැන්දක් විතර දාලා ඒකට හොඳට දිය කරගන්නවා. ඊළඟට මම අර පාන් මේ විදිහට කොටුවක් අරගෙන ගාපු මාගරින් හරි බටර් කොඩින් හරි මේ විදිහට තියා ගන්නවා. ඊළඟට මැද කොටසට මම ඔම්ලට් එක පුරවනවා මෙන්න මේ විදිහට, සම්පූර්ණයෙන් මැද කොටස වැහෙන විදිහට. මෙන්න මේ වගේ. ඊළඟට මේ කුඩි මම චිකන් ස්ලයිස් එකක් තියා ගන්නවා. ඔයාලට චිකන් ස්ලයිස් එකක් වෙනකොට චීස් ස්ලයිස් එකක් තියා ගන්න උනත් පුළුවන්. දැන් පාන් පෙත්තේ අපි අර අයින් කරපු මැද කොටස මේ විදිහට තියලා පොඩ්ඩක් මේක හැන්දෙන් අපි මෙහෙම තද කරගමු. මේ වගේ තප්පර 30-40ක් තියෙන ඇරලා මම උඩින් ආපහු බටර් ටිකක් ගා ගන්නවා. මේ පැත්ත ටෝස්ට් කරගන්න නිසායි මට මෙතනදි බටර් ඕනේ වෙන්නේ මෙතනට. ওই විදියට ටිකක් ඒක චුට්ටක් තවර ගත්තා නම් හරි අපි. ඒ පැත්ත ටිකක් මේ විදිහට ටෝස්ට් වෙනකන් තියලා මේක අපි අනිත් පැත්ත හරව ගන්න ඕනේ. මෙන්න මේ විදිහට. දැන් ලස්සනට ඔම්ලට් එක අපිට ඇවිල්ලා තියෙනවා මැදට පිරවිලා. මේ බලන්න. ඊළඟට අනිත් පැත්ත ටෝස්ට් වෙනකන් ටිකක් මේ විදිහට තියාගෙන ඉමු අපි. දැන් මේ පැත්ත ටෝස්ට් වෙලා වගේ. අපිට දැන් මේක ලිපෙන් අයින් කරගන්න පුළුවන්. විනාඩි 2ක් වගේ යනකොට මේ ඔක්කොම ටික ලෑස්ති. බලමු තවත් මේ විදිහට තව ටෝස්ට් එකක් කරගෙන අපි. ගෙදර තියෙන Tamanට උවමනා එළවලු ටිකක් මේකට එකතු කරගන්න පුළුවන් ඔම්ලට් එකට. අනිත් එක තමයි මෙතන චීස් ස්ලයිසස්, චිකන් ස්ලයිසස් නැතුව වුණත් මේක හදාගන්න පුළුවන් අපිට. මේ බලන්න හරි ලේසි. බටර් ටිකක් අපි තවරගෙන අනිත් පැත්තේ හැරෙව්වා. ලිපේ ගින්දර අඩුවෙන් තියාගන්න. මේ බලන්න. බොහොම ඉක්මනින් රසට හදාගත්ත අපේ පාන් ටෝස්ට් එක.
Rasa Kirula අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරන්න.